මචා දැන් මේ ඩෙවින් ආවනේ ඩෙවින් ඩෙවිල් කෙල්ලාන්ද ඩෙවින් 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 කියෙන කැපැනි ගත්තොත් එහෙම මචා මිනිහගේ බැක්ග්‍රවුන්ඩ් එක ගත්තොත් එහෙම ඩෙවින් හදලා තියෙන්නේ කොග්නිෂන් කියලා කම්පැනි එකකින් කොග්නිෂන් කියන කම්පැනි එක ගත්තොත් එහෙම ඒ කම්පැනි එකෙන් ලොකු විස්තරයක් නැහැ කොහෙන් ආපු එකක්ද මන්දා හරිද හොයල වැලුවහම මචන් කොගනිෂන් ලබ්ස්.කොම් කියල සයිට් එකක් තියෙන සයිට් එක මාර මිනිමල් පට්ටව මිනිමලිස්ටික් එක මුකුත් නැහැ මච එක මුකුත් පන පොඩි ලයින්ස් පහකින් කියනවා මේක සොප්ටවින් ෆස්ටේ සොෆ්ට න්ජිනිය ලන් මෝ කියල ලින්ක ඇතින හොම තින එසම මේක ලින්ක්ඩින් කිය ලින්ක්ටින එකට කියට පසම සම්පේනවා ඒ කම්පැනියේ ඒයි ප්‍රඩක්් එකේ ලෝක පලවෙනි ඒ ඩිවලපමට ූල් එක පලෝක පලවෙනි ඒයි සොෆ්ට එන්ජිනිය හදපු කම්පැනිය ඉන්න එම්පලෝයිස්ල දහ දෙනයි 2-10 එම්පලෝයිස් කියතා පෙන්න්නන්නේ ලින්ක්ටින් එක කවද ෆන් කරේ වගේ ඩීටල්සි කන හැ එක බර වෙස්වුනහම කලවහම චජ්ජිපිට ඔපනය ඉදිදන්නන්න පිට පස්සේ දන්නෙත් නෑ කියන්නත් බෑ ඕපන ඇලති බැක් ලාශ කියන හිද සයිඩ් එකගේ වක් ගහන දන්නෙත් නෑ Googleත දන්නෙත් නෑ ඔවුනේ එක නොන්ටගේ ගතියන කේප බිල්ට එක හැටියට අනේ වන්නේ පොඩි ස්ටාඩ් එකට මච්චක් ගාන පුළුවන් ඔවු මට අන්න එක හෙන මාර සස් මචා ඒක අභ්‍යන්තිමට කතාර වාර මේ කොගනිෂන් කියෙන පැනේ පලනි පඩක්ටතම පලනි කමර්ශල් පඩක්ට තම ඩෙවි තුර මචන් මේ ඒ බේස් කම්පැනිස් වල බිස්නස් මොඩල ගමුතුයින යාලා කර චජිපිට කර ඕපන අයකර සො ඕපන අයකර චජිපිට කියල මොඩල හදලක පබ්ලික් ක්සස් තුන්න මිනිසුන්ට දීලා මිනිසුන්ට එක පුරුදු කරේ ොටික කාලයක් දාගෙන ටබස්සේ යාලා ඒ පුරදු කෙරෙව්වා හම ඒ පුරදු කරදදි මිනිස්සුවෙන්ට කරපු ඩේට වලින් අරගෙන ඒඩට දාලා ට්‍රේන් කරල ඉට හොඳ මොඩල එකක් හදලේ මොඩල එක සල්ලට විකුන්න මාසල් ගානක් කරගෙන ඩොල විස ගාන අරගෙන ඕක තමයි ගොඩක් ඒ ස්ටාට්ල ඒ ස්ටාට් යකම් පැනිසල බිස් මොඩල එක ජිපිට වගේ ඒවගේ බිස් මොඩල එක මල්සෝ ලත් ඒකම තමයි කරන්න යලයි කෝපයිලට ඇත්සේ ්‍රීවර්ෂන් ඇතින ප්‍රමියම් වේෂන් ඇතින මෙයාලගේ බිස්නස් මොඩල වෙනස් මචා මෙයාලගේ බිස්නස් මොඩල එක තම මෙයාලා අඩු එම්පලෝයිස්ල ගානක් ඉඳගෙන ඩෙවින් කියලා ලෝක පලවෙනි ඒ සොෆ්ට එන්ජිනිය හදනවා මෙයා ඒ සොෆ්ට එන්ජිනියට පබ්ලික් ක්සස් දෙන්න නෑ ප්‍රීක්සස් දෙන්න නෑ මෙයාලගේ සයිට්ගේ තියෙනවා මචා to hire Devin for engineering work please join the wait list කියලා මම wait list එකට ගියාට පස්සේ මචං Google form එකක් තියෙනවා Google form එකේ තියෙනවා මචං පොඩි ප්‍රශ්න ටිකක් අහලා තියෙනවා පළවෙනි ප්‍රශ්නේ තමයි what do you like to use Devin for දෙවෙනි එක LinkedIn link එක ඉල්ලනවා Twitter handle එක ඉල්ලනවා company නම ඉල්ලනවා අන්තිමට අහනවා what's the first task you would given to Devin You will get off the waitlist sooner if you write a message that can be sent directly to Devin. Be highly specific and detailed. Feel free to provide advice and pointers too. Devin was trained කරන්න prompt ගන්නවදත් මොන්ද? දන්නේ නැහැ බා. කම්පැනි සෝෆා හෙන සස් මචං. ආපු දවස් ටිකේ සස්. හැබයි මෙයාලා දාලා තින ඩෙමෝ එක විදිරනම් මචන් ඩෙවින් කියන පටම ඩයිල්ල පටම ඩයිල් මොඩල් එක මේක පිසෝඩට කලින් කතාවන වෙලේ මචන් ඔබ කිව්වන මෙයාට රෙපෝ එකක් දෙන්න විතරයි වෙන්නේ මෙයා වැටි ඔක්කුම් කරගන්නවා තර මංකල්පනා කර දැන් මෙයාලා මේක මාකට් කරන ලෝක පලනේ සොෆ්ට න්ජිනය තුරගේ සොෆ්ට න්ජිනියස චජිපිටි පාවිචි කරන එක මචන් ගොඩක් වෙලාට යගේ වැඩ සෑන ප්‍රඩක්ටවන එර එක කවත් මේ රේක දුන්න හමු කියන මේකත ප්‍රශ්න කියලා එතුර සම්මට කල්පන වුණා සාමාන්‍යයෙන් යන ඩිවලපමට ප්‍රසෙස එක ඕකනේ සොෆ්ට න්ජිනයට කාලය වැඩිපුර යන්නේ අලුතෙන් කෝඩ් එක ලියනට වැඩිය ලිප කෝඩ් එක බක්ස්ටික ෆික්ස් කරන්නේ එතවට චජිපිට වගේ මොඩල් සාාවක සෑහන වටිනවා දැ මේ ඩෙවින්ගේ තියෙන ෆීච එක තමයි මචන් ඩෙවින්ට පොම්ට හකින් ටෙක් පොම්ට හකින් කිව හමයාලගේ ෆිසිල් ඩෙම ගස්තින මංක ලින්කත් අපි දාම මේ පිසෝඩ්ඩගේ යටින් දාමු ස්ක්‍රපෂන් එක මෙයාට ප්‍රොම්ට එකක් දුන්නහම මෙහම වැඩක් වාට කරන්න තිනවා කියලා එයා බ්‍රේක් ඩවන්් කරගන්නවා ටාස්ටික ඒ කියන්න එයා බගේ පාට්ක පම්ගේ පාට්ටකත් එයා කරගන්නවා කල්ලා එයා ඒ පාට්සල ඩිවලප්මට පටන් ගන්නවා සේම් ටයිම් කරගෙන යනවා දැන් ඒ මොඩිල් අපි ගතත ම මොනහරි කෝඩ්ඩක් කරන මචම කෝඩ්ඩගෙද මට ප්‍රශ්න වෙන අලු ඉම්පලිමටේෂන න්න අලුත් කෝඩ්ඩන්න ඉම්පලිමට කරන මේ ටස්කි කරන කිවහම චජිපිටි කෝඩ්ඩේ දුන්නහම මගේ කෝඩ්ඩ කරම් මගේ අයිඩ එක දාලා කම්පයිල් කර රසන මගේ රස්ටික් කොපි කලන චජිපිට දෙෙන මේ වාදිපු කෝඩ්ඩේ මේ රස් පයිනානක එසේ ආවු ආසොරී බොසා කියලා ආය දෙනවා තව එකක් එස ආයටික් ගෙහම කොමරි වැඩේ කරගන්න බැකන් ෆෝත් ම හයන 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 හැබයි
මම අන්තිමේට මට ඕනේ වැඩේ කරගන්න ඉක්මනට. ඩෙවින්ගේ ස්පෙෂලිටි එක තමයි මචං ඩෙවින්ට මොනවහරි ටාස්ක් එකක් කිව්වහම ටෙක්ස්ට් බේස් එකකින් ටාස්ක් එකක් ඉන්පුට් කරාට පස්සේ ඩෙවින් මචං ඒ ඩිවෙලොප්මන්ට් එක කරගෙන යනවා ඩෙවින්ම ඩිසයින් කරන කෝඩ් එකේ එන එරර්ස් එයාම ෆික්ස් කරගන්නවා ලූප් එකක් මචං. එයා යාගේ ටාස්ක් එක ඉවර වෙන කල්ම එයාගේ අල්ටිමේට් ප්‍රොඩක්ට් එක හදලා ඉවර වෙනකම් එයා ලූප් එකේ එන ඉෂුස් වලට ෆික්ස් කර බග් රිපෝ බග් ටික ෆික්ස් කරගෙන ගිහිල්ලා අන්තිමට කියන හරි බග් ටූල් එක හදලා ඉවරයි කියන. ඔක තමයි ඩෙවින්ගේ ස්පෙෂලිටි එක. එහෙම ගත්තොත් එහෙම එයා මාකට් කරන්න පුළුවන් සොෆ්ට්වෙයාර් එන්ජිනියර් කෙනෙක් විදියට. ඒකට බව කිව්වේ පාර්ට් එකක් කරන දේ වයි. ඔව් මට හිතෙනවා සෑහෙන හොඳ ලෙවල් එකට ඌගේ වැඩේ කරනවා ඇති. ඒකනේ. ඩෙවින්ගේ පේරන්ට් කම්පැනි එකේ ටාස්ක් එක තමයි බිස්නස් මොඩල් එක තමයි ඩෙවින්ව විකුණන එක. ඒක හොඳ approach එකක් කියලා මට හිතෙනවා. මොකද ගොඩක් කම්පැනිස් වලට ඔය වගේ AI modules plug කරගන්න කම්පැනිස් කැමති නැහැනේ. ඒතන මොකද centralize වෙච්ච කොහේ හරි එක තැනක තියෙන නැත්නම් git එකේ හරි කොහේ හරි තියෙන repo එකට access දීලා එපා මචං මෙයාට කියලා වැඩේ කරගන්න branch එකක් හදලා හරි මොකක් හරි කරලා. ඒතකොට එහෙම ගත්තාම private code වලට access දෙන එක පොඩක් case. හැබැයි මෙයාලා මේ ඩෙවින් කියන කෙනාව වෙන වෙනම විකුණනවා නම් ඒ approach එක හොඳයි. තව මට අනිත් ප්‍රශ්නය තමයි මචං දැන් ඩෙවින්ට මාර කේබිලිටි එකක් තියෙනවා නේ සාමාන්‍ය සොෆ්ට්වෙයාර් එන්ජිනියර් කෙනෙක්ගේ තියෙන ප්‍රශ්නේ ටයිම් එක වේස්ට් වෙන වැඩේ මෙයා ඕවර්කම් කරලා තියෙනවා. ඩෙවින් මාර ස්පෙෂල් එහෙම ගත්තොත් එහෙම. ඩෙවින්ට කරන්න පුළුවන් දේවල් වල ලිමිට් එකක් මට හිතා ගන්නත් බෑ. අලුතෙන් ලැන්ග්වේජ් එකක් આવොත් මේ ලැන්ග්වේජ් එක ඉගෙන ගනින් මේකෙන් කරපන් කිව්වොත් එහෙම කරයි නේද? කොච්චර ඉක්මනට කරනවද දන්නේ නැහැ බයි. අන්න ඒක තමයි මට හොඳ ප්‍රශ්නයක්. කොච්චර වෙලාවට ඕනද දන්නේ නැහැ වැඩේ වෙන්නනේ. ඒකනේ අපි මේ ප්‍රශ්න අපි කතා වෙන්නේ යාලා දාපු ඩෙමෝ එක විදිහට නම් එයා ටක් ගාලා වැඩේ කරනවා. අපි දන්නේ නැහැ ප්‍රැක්ටිකල් කොහොමද ඩෙවින්ගේ වැඩ කරන විදිය කියලා කාටවත් වේට් ලිස්ට් එකක් එක්ක ඇක්සස් හම්බෙලා නැහැ. පබ්ලික් ඇක්සස් දීලා නැහැ කාටවත්. try කරලා බලන්නවත්. හැබැයි ඔය ටිකට මෙයා සෑහෙන මේ වයිරල් යනවා සෝෂල් මීඩියා වල. මොකද මේ මෙයා ස්ට්‍රේට් අප් සොෆ්ට්වෙයාර් එන්ජිනියර්ව රිප්ලේස් කරනවා. මීම්ස් තියෙනවා සෑහෙන. ඒම ඌම ඩිබග් කරගෙන වැඩේ කරගන්නවා කියන්නේ බයි. එතනින් ටයන් ටාස්කයක් දෙන්න දෙතර නොනේ. ඕ වැඩේ කරන ඩොක්කාලනේ. තර අර මේ අර ප්‍රෙන්න්ස එක චැන්ල වගේ බං software engineer අර if I'm going down I'm taking everybody with me වගේ QA BA EPA මොක්කොම තරන් යන්නේ. දැන් ඊට පස්සෙම ඉගෙන නිකන් ඔය දැන් හිතපන් අපි දැන් ඔය වගේ ටෙවින් පාවිච්චි කරන ලෝකයක් ගැන අපි හිතමුකෝ. එතකොට දැන් හරි software engineer කෙනෙක් ඕන්නේ මොනවගේ දේවල් කරන්න කට්ටිය ඕන වෙයි දන්න. ඊට පස්සේ නේ ගැන ඌව මැනේජ් කරන එක කරන්නත් ඕන නැතුව ඇතිවේ. මට හිතෙන්නේ ක්‍රියේටිව් තින්කින් තියෙන මිනිස්සු ඕන වෙයි. ඔව් ඒ වැඩේ තමයි කරන්න තියෙන්නේ. බැරි